හෝ දැසකී කතා තේරුණා කාටවත් හොරා මා දිහා යන්තම් හරි බලා පැවසූ කතාවක් සීකලා. ඔබ මගේ මේ ආදරේ මුළු ජීවිතේ එළියක් කළා. ඔබ මගේ මේ ජීවිතේ මිල නොවන මැණික්. හායි, කොහොමද ඉතින් ඔයාලට? ටුයින් මාම් චතු YouTube channel එකට ඔය කට්ටිය ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. මුලින්ම කියන්න ඕනේ ඉතින් මේක මගේ පළවෙනි වීඩියෝ එක. YouTube channel එකක් කරන්න ගොඩාක් ආසාවෙන් හිටියා. ඉතින් වීඩියෝ එකක් දාගන්න ගොඩක් අමාරුයි ඉතින් මේ දෙන්නත් එක්කලා. ඉතින් අද ඔන්න මං බලලා බලලා කොහොම හරි කරනවා කියලා හිතාගෙන තමා මේ වීඩියෝ එක දාන්න හිතුවේ. ඉතින් YouTube channel එකක් කරන්න ඕනේ කියලා টුරිස්ට්ලා ඉන්නවා කියලා දැනගත්තට පස්සේ ඉතින් ඊට පස්සේ මට ඒක හිතා ගන්න බැරි දෙයක් වුණා. ටුරිස්ට්ලා මට හම්බෙන්න ඉන්නවා කියලා. ඇත්තටම ඉතින් ඒ ගොඩාක් ලොකු සතුටක් ඇති වුණා. හිතා ගන්න බෑනේ ඉතින් මං කවදාවත් හිතුවේ නෑ ඉතින් මෙහෙම වෙයි කියලා. ඉතින් මම ඊට පස්සේ ටුවින්ස්ලා හැදෙන්නේ කොහොමද කියලා YouTube එකේ ගොඩක් විස්තර හෙව්වා. ඉතින් පොඩි පොඩි විස්තර ටිකක් හොයාගන්න පුළුවන් වුණා, දැනගත්තා. ඉතින් ඒත් මම දැන් ඊට පස්සේ ටුවින්ස්ලා ඉන්න හින්දා ඉස්සරහට කොහොමද කරගන්නේ, මොන මොන අමාරුකම් එයිද කියලා ඉතින් මට හිතා ගන්න බෑ. ඉතින් මං ඒවා ගැන ඊට පස්සේ විස්තර හොයන්න පටන් ගත්තා. ඒ විස්තර ඉතින් හොයා ගන්න ගොඩක් අමාරුයි. ටුවින්ස්ලා ඉන්න කට්ටිය කරනවා අඩුයි මගේ හිතේ YouTube channel. මට ආව ප්‍රශ්න වලට උත්තර වගේ විදිහට මම YouTube එකේ ඉතින් දැන් වීඩියෝස් දානවා ඔයාලටත් බලා ගන්න. ඉතින් කාටම හරි උදව්වක් වෙයි කියලා ඉතින් හිතනවා. ටුවින්ස්ලා ලැබෙන්න ඉන්න ඕනම කෙනෙක්ට මගේ වීඩියෝස් බලලා ඉතින් මොනවා හරි දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් එහෙනම් ඔයාලා ගොඩ ආදරෙන් මතක් කරනවා මගේ YouTube channel එකත් එක්ක රැඳිලා ඉන්න කියලා. මුලින් ඉඳන්ම මේ දෙන්නා කුසට ආපු දා ඉඳලම කොහොමද වුනේ, සිද්ධ වුනේ, ස්කෑන් කොහොමද වුනේ කියලා හැම දේම මම ඔයාලත් එක්කලා බෙදා ගන්නවා. ඉතින් ගොඩක් ආදරෙන් මතක් කරනවා. තාම ඉතින් YouTube channel එක අලුත්. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙන්න කියලා ගොඩාක් ආදරෙන් ඉල්ලනවා.